අයිබෝන් සුබ දවසක්. ගොඩක් සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් උන අද ගෙනව තවත් ටාකින් වීඩියෝ එකක්. ඉතින් මේ වීඩියෝ එක කතා Yuteng සමාගම රිලීස් කරපු Yuteng Vct 680 RM කියන මෙන්න මේ budget tripod එක. යමු වීඩියෝ එකට. ඉතින් වීඩියෝ පටන් ගන්න කලින් channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න කියන පහළ රතු පාට බටන් එක තියෙනවා subscribe කරලා click කරන්න වීඩියෝ like එකක් දාන්න comment එකක් දාන්න අමතක කරන්න එපා. ආ වීඩියෝ එක start කරමු. ඉතින් ඉස්සලම කියනවනේ මේ tripod එක මම මෙලදී ගත්තේ camera එකේ website එකෙන්. ඔයාලා බලන්න camera එකකට ගිහිල්ලා එහෙම නැත්නම් camera එකේ website එකට ගිහිල්ලා මේක order කරන්න. ඉතින් මේක price එක වෙන්නේ රුපියල් 6500යි. ඔයගොල්ලෝ budget tripod එක නමුත් මේ tripod එක ගොඩක් හොඳ build quality එකක් තියෙන tripod එක. ඉතින් මේ tripod එක DSLR වලට සහ mobile phones වලට use කරන්න පුළුවන්. ඒක අපිට mobile phone holder එකක් එන්නේ නැහැ. ඔයාලට පුළුවන් රුපියල් 200කට වගේ mobile phone holder එකක් මිලදී ගන්න Daraz වගේ website එකකින්. ඉතින් ඔයාලට පුළුවන් mobile phone holder එක tripod එකට mount කරලා mobile phone එක mount කරගන්න. ඉතින් එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ඕනම camera එකක් මේකට කෙලින්ම mount කරගන්න. ඉතින් ඉස්සෙල්ලාම අපි මේ tripod එක unbox කරමු. ඉතින් මේ tripod එක unbox කරද්දි මම මුලින්ම මේක camera එකකින් order කරේ. ඉතින් camera එකකින් order කරාට පස්සේ camera එකේ packing එක තියෙනවා. ඉතින් මේ packing එක ගලව ගමු. packing එක ගලව ගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් නම් camera එකේ අපේ receipt එක. ඉතින් මේ receipt එක පැත්තකින් තියන්න. මේ receipt එක පැත්තකින් තියාගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් නම් මේ tripod එක unbox කරන කලින් tripod box එක වටේ එන පොඩ්ඩක් කිව්වොත් ඔයාලට සුදු පාට box එක බලා ගන්න හම්බෙන්නේ. මේ විදිහට පළවෙනිටම economy and handy කියලා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ tripod එකේ picture එකක් තියෙනවා. ඊට පස්සේ video photo digital lightweight construction කියලා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේක අනිත් side එක ගැන කතා කරොත් අනිත් පැත්ත අපිට ඊතල තුනක් තියෙනවා. ඊට පස්සේ Canon, Nikon, Sony, Samsung, Kodak කියලා brands කීපයක් තියෙනවා. ඉතින් මේවා කියන්නේ මෙන්න මේ tripod එක මෙන්න මේ brands වල support කරනවා කියලා. ඉතින් ඊට අනිත් පැත්තට ගත්තොත් ඔයාලට tripod එකේ photo එකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ new generation light tripod series කියලා type කරලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඊට පහලින් QR code එකක් සහ mobile numbers කීපයක් අපිට තියෙනවා. ඒකට අනිත් පැත්තෙන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේ main key features ටික සඳහන් කරලා තියෙනවා. ඊට පස්සේ උඩ සහ පහළ කොටස වල මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඉස්සරම අපි tripod එක unbox කරමු. tripod එක unbox කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේ tripod එකට එන card එකක් තියෙනවා. ඊට පස්සේ පොඩි කොලයක් බලා ගන්න පුළුවන්. මේක නම් තනිකර Chinese වලින් තමයි ලියලා තියෙන්නේ. ඊට පස්සේ අපේ tripod එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ tripod එක එන්නේ මෙන්න මේ වගේ. ඉතින් ඔයාලට පුළුවන් රෙදි බෑග් එක ගලව ගන්න. රෙදි බෑග් එක ගලවුවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා අපේ tripod එක. ඉතින් මෙන්න මේ රෙදි බෑග් එකේ තියෙන්නේ අපේ tripod එකේ case එක. ඉතින් මේ tripod එකට case එකකුත් අපිට හම්බ වෙනවා. ඉතින් මේ tripod එක budget එකට ගොඩක් හොඳයි කියලා මම කිව්වනේ. ඉතින් දැන් අපි බලමු මේ tripod එකේ specifications කොයි වගේද කියලා. මේ tripod එකේ මම brand එක කලින්ම කිව්වා Yuteng brand එක. ඉතින් මේ tripod එක Yuteng ළඟේ Vct 680 RM කියන tripod එක. ඉතින් ගොඩක් හොඳ tripod එකක්. ඉතින් මෙන්න මේ tripod එකේ බර ගැන කතා කරොත් අපිට 0.8 කිලෝග්‍රෑම් වගේ තමයි බර බලා ගන්න හම්බෙන්නේ. ඒ කියන්නේ ග්‍රෑම් 800ක බරක් තියෙනවා. ඉතින් මේකට සෙන්ටිමීටර් 138ක් දක්වා උස් කරන්න පුළුවන්. ඊට පස්සේ මේ tripod එකේ අපිට මෙන්න මේ tube එක ගණකම සෙන්ටිමීටර් 20ක් වගේ බලා ගන්න පුළුවන්. ඉතින් මේ tripod එකේ හැම කොටසක්ම මගේ build කරලා තියෙන metal වලින්. ඉතින් මෙන්න මේ වගේ rubber knobs කීපයකුත් අපිට බලා ගන්න පුළුවන් tripod එකේ යටම. ඉතින් මේවා අපිට තියෙන අපේ stable එක හරියට තියාගන්න. ඔයාලට මේ වගේ කොටස් තුනක් එක leg එක බලා ගන්න පුළුවන්. ඉතින් මේකෙන් වෙන්නේ ඔයාලට පුළුවන් ඔයාගේ leg එකේ size එක කියන height එක අඩු වැඩි කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ කැරි තුන උස් පහත් කරලා ඔයාලට පුළුවන් මේ size එක අඩු වැඩි කරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න හම්බ වෙනවා තවත් පොඩි කොටසක්. ඉතින් මේක ප්ලාස්ටික් වලින් hard plastic වලින් build කරලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ කොටසේ ඔයාලට tripod එක අනිත් කොටස height එක වැඩි කරගන්න පුළුවන්. ඉතින් මේක තියෙන්නේ අන්න ඒ කොටස height එක වැඩි කරගන්න. ඊට පස්සේ මේ tripod එක අපිට bubble level indicator එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ bubble level indicator එක ගොඩක් ප්‍රයෝජනවත්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ tripod එකේ head එක head එක අපිට අංශක 90ක් දක්වා වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මේ පැත්තට අංශක 90 අනිත් පැත්තට අංශක 90ක් දක්වා අංශක 180ක් වෙනකන් වගේ අපිට මේක කරකව ගන්න පුළුවන් අපේ tripod එකේ head එක. ඊට පස්සේ ඔයාලට බලා ගන්න හම්බෙන අපේ tripod mount එක. ඉතින් මෙතනින් ඔයාලට පුළුවන් ඔයාගේ mobile phone holder එක එහෙම නැත්නම් camera එක mount කරගන්න. ඉතින් ඊට පස්සේ mount එකේ අපිට adjust එක අපිට mount එක යටින් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට බලා ගන්න හම්බෙනවා තවත් මේ වගේ පොඩි කොටසක් මේකිනුත් හද පුළුවන්.
වගේ හෙඩ් එක ඇඩ්ජස්ට් කරගන්න. ඉතින් මේ ට්‍රයිපෝඩ් එක මම කලිනුත් කිව්වා වගේ සම්පූර්ණයෙන්ම මෙටල් වලින් හදලා තියෙන්නේ. ඉතින් ගොඩක් හොඳ ප්‍රීමියම් ලුක් එකක් බලා ගන්න පුළුවන්. මේ ට්‍රයිපෝඩ් එක අන්බොක්ස් කරන බොක්ස් එකත් අපිට ගොඩක් හොඳ බරකින් බලා ගන්න පුළුවන්. ඉතින් ට්‍රයිපෝඩ් එක 0.8 කිලෝග්‍රෑම්. ඒ කියන්නේ ග්‍රෑම් 800ක ලොකු බරක් තියෙනවා. ඉතින් මේ ට්‍රයිපෝඩ් එක. ඉතින් ඊට පස්සේ වඩා මේ ට්‍රයිපෝඩ් එකේ පෑන් හෙඩ් එක පංශක 180 දක්වා කරකන කෑල්ල අපිට බලාගන්න හැමනේ මෙටල් වලින් ඩිසයින් කරලා තියෙනවා. ඉතින් මේ ගොඩක් හොඳ ෆීචර් එකක් මේ ට්‍රයිපෝඩ් එකේ තියෙන. ඉතින් ඔයා දැන් බලන්න ඉතින් රුපියල් 6500 ට්‍රයිපෝඩ් එක ඉතින් මේ වගේ YouTube වැඩ කරන්න. ඉතින් ඒක අනිවාර්යයෙන් මේ ට්‍රයිපෝඩ් එක ඔයාගේ බජට් එකට worth රුපියල් 18000 ට්‍රයිපෝඩ් ගන්න තියෙනවා ගලඳ පොලේ. ඉතින් ඔයාලා රුපියල් 18000ට ගන්න පුළුවන් ට්‍රයිපෝඩ්ස් තියෙන ඕන තරම් දරස් වගේ වෙබ්සයිට් එකකට ගිහිල්ලා ට්‍රයිපෝඩ් කියලා සර්ච් කරාම ඒ වගේ ට්‍රයිපෝඩ්ස් තමයි ගොඩක් රෙකමන්ඩ් වෙන්නේ. ඉතින් ඒ ට්‍රයිපෝඩ්ස් ගන්න නම් එපා. අනිවාර්යයෙන්ම ගන්න නම් එපා ට්‍රයිපෝඩ්. ඒ ට්‍රයිපෝඩ් එක ගන්නවාට වඩා ඔයාට හොඳයි මෙන්න මේ වගේ ට්‍රයිපෝඩ් එකකට යන එක. එහෙම නැත්නම් මීට වඩා අඩු ප්‍රයිස් එකකට තියෙනවා වේෆෙන් ලගේ ට්‍රයිපෝඩ් එකක්. ඉතින් ඒක ගැන මම දන්නේ මේ ට්‍රයිපෝඩ් එක ඕඩර් කරාට පස්සේ. ඉතින් වේෆෙන් ට්‍රයිපෝඩ් එකත් ගොඩක් හොඳයි. ගොඩක් අය ඒක රිවිව්ස් කරලා තියෙනවා. ඉතින් ඒක රිවිව් එකක් මම උඩින් කාඩ් එකක් විදිහට දාන්න. ඒ ට්‍රයිපෝඩ් එක උනත් ගන්න පුළුවන්. එකත් මීට වඩා රුපියල් 500ක් හෝ 600ක් තමයි ගන්න අඩුවේ. ඉතින් මේ ට්‍රයිපෝඩ් එක ගන්න ප්‍රධාන වාසියක් තියෙනවා. ඒ තමයි මේ ට්‍රයිපෝඩ් එක වල බිල් ක්වොලිටි එක ගොඩක් හොඳයි. ඉතින් රුපියල් 18000ට තියෙන ට්‍රයිපෝඩ්ස් වලට වඩා මේ ට්‍රයිපෝඩ් වල ගොඩක් බිල් ක්වොලිටි එකක් තියෙනවා. අනික රුපියල් 18000ට තියෙන ට්‍රයිපෝඩ් වල අපිට මෙන්න මේ ලෙග්ස් විතර ඇලුමිනියම් වලින් හදලා තියෙනවා බලා ගන්න හම්බෙන්නේ. අනික සේරම චීප් ප්ලාස්ටික් වලින් තමයි හදලා තියෙන්නේ. චීප් ප්ලාස්ටික් නේ රබර් වලින් තමයි අනික සේරම අර රුපියල් 18000ට තියෙන ට්‍රයිපෝඩ්ස් වල හදලා තියෙන්නේ. ඉතින් ඒක නිසා මම ඔයාලට රෙකමන්ඩ් කරනවා මේ වගේ ගොඩක් හොඳ ට්‍රයිපෝඩ් එකට යන්න කියලා. ඉතින් ආදීලි ගැන මොකද හිතන්නේ? ඒක ගැන වෙන පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ ඇඩ් කරන්න. ඊට ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් අමතක කරන්න එපා. අපි ඊළඟ වීඩියෝ එකේ ඉක්මනටම හම්බෙමු.